This is Mr. Tick YouTube channel for latest updates. මෙය Mr. Tick YouTube නාලිකාවේ නවතම යාවත්කාලීන සඳහා. இது Mr. Tick YouTube channel சமீபத்திய புதுப்பிப்புகளுக்கு. රුපියල් 350 බුෂ් එකක් රුපියල් 79,000කට මිලදී ගත් අයට සූදානමින් සිටින්න වෙයි ලංකා පොස්පේට් සමාගමේ සවිකර තිබෙන ඇඳවුම් යන්ත්‍ර සඳහා අවශ්‍ය රබර් බුෂ් මිලදී ගැනීමේදී රුපියල් 150,000කට අධික මූල්‍ය අපරාධයක් සිදු කර ඇති බව විගණන වාර්තාවකින් හෙළිවේ. එම රබර් බුෂ් එකක් රුපියල් 350 බැගින් දේශීය වශයෙන් මිලදී ගත හැකිව තිබියදී රුපියල් 79,082ක් බැගින් අතිශය ඉහළ මිලක් ගෙවා ආනයනය කර ඇත. මේ නිසා රුපියල් 1,789,500ක මූල්‍ය අපරාධයක් සිදු කර තිබේ. එසේ ගෙන්වන ලද රබර් බුෂ් තොගයක් භාවිතයට නොගෙන විනාශ වී ඇති බවට එම විගණන වාර්තාවෙන් පෙන්වා දී ඇත. මෙම අපරාධයට වගකිය යුත්තන් කවුදැයි ජනතාව දැඩි විමසිල්ලකින් පසුවේ.